අද ඉතින් ජනවාරි පළවෙනිදානේ. අවුරුද්දේ ඉස්සෙල්ලාම වැඩ පටන් ගන්න කලින් මේ අවුරුද්ද අපේ වැඩ රාජකාරි සියල්ලම සාර්ථක වෙන්න කියලා අපි අද කිරි උතුරලා ආගමික වතාවත්වල යෙදුණා. බාස් අයියලා හදපු රසම රස කිරිබත් කෑල්ලක් කාලා තමයි අපි අද දවස පටන් ගත්තේ. කළු මල්ලියි බාස් අයියලයි ඊයේ ඉඳන් සෑහෙන්න මහන්සි වුණා මේ සැරසිලි ටික කරලා ඉවර කරගන්න. අපි අවුරුද්දේ පළවෙනි දවසේ ඔයාලගෙන් ඉල්ලන්නේ ඔයාලට පුළුවන් විදිහට ඔයාලට හම්බෙන අසරණ සත්තුන්ව ආදරෙන් බලා ගන්න කියලා. මේ වීඩියෝ එක ෂෙයා කරලා මේ පණිවිඩේ ඔයාලගේ යාළුවෝ එක්කත් බෙදාගමු. ඔයාලා හැමෝටම ලැබුවා වූ මේ අලුත් අවුරුද්ද කිරියෙන් පැණියෙන් ඉතිරිලා යන්න කියලා තමයි අපි ප්‍රාර්ථනා කරන්නේ.